තෙරුවන් සරණයි. භික්ෂුණී ශාසනය ආරම්භ වීම පෙරට කොටගත් ශාසන ඉතිහාසයේත් සම්බුද්ධ චරිතයේත් වැදගත් සිදුවීම් රැසක් සිදු වූ බිනරපුර පසළොස්වක පොහෝ දිනය අදයි. ස්වාධීන රූපවාහිනිය ඔස්සේ අප බලාපොරොත්තු වන්නේ නිවුණු දැහැමි ගුණගරුක තරුණ පරපුරක් අනාගතයට දායාද කිරීම සඳහා නිවෙන තුරුණු සිත් වලට දහමේ යථාර්ථය කියා දෙන වැඩසටහන ආරම්භ කරන්නට. අද දවසේ අපි අපේ වැඩසටහනට ඉතාම ගෞරව නමස්කාර පෙරදරිව ආරාධනා කළා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනෙහි ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. ඒ වගේමයි අපේ වැඩසටහනත් එක්ක අද දවසේ සහභාගී වෙනවා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනෙහි සිංහල සහ ඉංග්‍රීසි කියන මාධ්‍ය දෙකේම දහම් පාසල්වල දරුවන්ට දහම් දැනුම ලබා දෙන තරුණ ගුරුවරුන් ගුරුවරියන් නියෝජනය කරන තරුණ පිරිසක්. ඔවුන් එක්ක එකතු වෙලා අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ සමග අපි හෙට දවස යථාර්ථවත්ව දකින තරුණ පරපුරක් බිහි කිරීමට අවශ්‍ය දෙයක් කතා බහ කරන්නට බලාපොරොත්තු වෙනවා අදත් නිවෙන තුරුණු සිත් වැඩසටහන තුල. මේ ජීවිතයේ දුක සසරේ දුක වඩාත් වැඩිපුර දැනෙන කාලවකවානුවක්. ඒ සසරෙහි දුක පිළිබඳ අවබෝධයෙන් යුතුව අපි කොහොමද නිවැරදිව යථාර්ථවත්ව ජීවත් වෙන්න කියන කාරණාව තමයි අපි අද දවසේ අපේ මාතෘකාව බවට පත් කරගන්නේ. සසරෙහි දුක අභියස කොහොමද දහම යථාර්ථවත්ව අපේ ජීවිතවලට අවබෝධ කරගන්නේ කියන කාරණාව. මා ඊටාම ගෞරව නමස්කාර පෙරදරිව ආරාධනා කර සිටිනවා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය අපේ ස්වාමින් වහන්සේට මේ වැඩසටහනට ප්‍රවේශයක් ලබා ගන්නට. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහතු සම්මා සම්බුදු රාජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. අපින්වත් අමිල මහත්මයාණෙනි, ඒ වගේම තරුණ ගුරු මහත්මා මහත්මියනි, ඒ වගේම මේ රටේ හෝ ලොව කොතනක හෝ වෙසෙමින් මෙම ධර්ම සාකච්ඡාව ශ්‍රවණය කරන නරඹන සියලුම සදහැවත් පින්වත්නි, අද බිනරපුර පසළොස්වක පොහෝ දවස මුළු ලොවම ගතින් හුදෙකලාව බොහෝ විටක පැවතුනත් සිත් වලින් සුවපත් ලෙස එක්ව කටයුතු කළ හැකි අවස්ථාවක් ඒ මේ බිනර පුරපසළොස්වක පොහෝ දවස. ශාන්ත වූ හිත්වලට මේ ලෝකේ පහළ වූ ශ්‍රේෂ්ඨතම උතුම මනුෂ්‍ය රත්නය, ඒ මහා කරුණාවෙන් හා මහා ප්‍රඥාවෙන් පිරිපුන් අසමසම ගුණ සමුදායකින් හැබී භාග්‍යවතුන් වහන්සේ පෙන්වා දුන් දේශනා කළ ඒ ශ්‍රී සද්ධර්මය අපි අද දවසේ මේ කෙටි වේලාවක් තුල අප අමිල මහත්මයාණන් සඳහන් කළා වගේ සසරේ ඇති බියකරු ස්වභාවය කොහොමද ධර්මානුකූලව දැකලා ඔබ හොයාගෙන යන සතුට සන්තුෂ්ටියට පීඩාවක් නොවෙන්න, එහෙත් ලෝකෝත්තර ආධ්‍යාත්මික ජීවිත සුවපත් කරගෙන ගත කරන්නේ කියන අදහස මතු කොට ගන්නටයි බලාපොරොත්තු වෙන්නේ. අමිල මහත්මයාණෙනි, මේ දුක පිළිබඳව නොදන්නවා නෙමෙයි, එහෙත් දැනුම එකක්, අවබෝධය තවත් එකක්. දැන් මේ දිනවල වඩාත්ම මුළු ලෝකම තේරුම් අරගෙන තිබෙන්නේ සාමාන්‍යයෙන් මේ අපි කතා කරන දුක කියන්නේ මොකක්ද කියන එක. නිදහසේ අපි කාටත් තිබුණු ආස්වාස ප්‍රස්වාසයේ පවා අපි ඍසි පරිදි අපිට ඕන පරිදි පවත්වා ගන්න බැරි තැන අපි කටයි නාස් දෙකයි හැකිතා දුරට ආවරණය කරගෙන වෙනදා ගතින් ආදරයෙන් ලිංගතුකමින් සැප හොයාගෙන යන ඔබ ලං වුණු දෙමව්පියෝ දරුවෝ ස්වාමි භාර්යා ආදී වශයෙන් අද දවසේ බොහොම පරිස්සමෙන් හුදෙකලා වෙලා මේ කුමක්ද පවසන්නේ? මේට අවුරුදු දහස් ගණනකට පෙර ආතුව හරියටම සඳහන් කළොත් 2564 වර්ෂයකට පෙර ආතුව 2565 කියන වචනේත් අපිට පාවිච්චි කරන්න පුළුවන්.
මේ ලෝකයේ පහළ වූ ශ්‍රේෂ්ඨතම බුදුරජාණන් වහන්සේ දේශනා කළ යං කිංචි සමුදය ධම්මං සම්බන්තං නිරෝධ ධම්මං යමක් හට ගන්නා සුළුද ඒ හැම නැසෙන සුළුයි කියන යථාර්ථය නොවේද මේ පෙන්눔 කරන්නේ. මෙන්න මේ ඔස්සේ අමිල මහත්මයාණෙනි දැන් අපි දුක ගැන කතා කරනවා. දැන් මෙහෙම සඳහන් කරනකොට මට අදහසක් මතක් වුණේ ඒක සාමාන්‍ය ඔබේ හිතමතු කරන්නේ මම සඳහන් කරන්නේ අපේ රටේත් ලෝකයේත් මෙච්චර කාලයක් මේ සුභවාදීව දකින්න කියලා ඉංග්‍රීසි වචනෙන් පොසිටිව් කියන එකට කැමැත්තෙන් හිටියේ නෙගටිව් වලට අකමැති වෙලා හිටියේ. දැන් මේ රෝගයත් එක්ක සමහර විට අහන්න කැමැති නෙගටිව් වලට කැමැති පොසිටිව් වලට අකමැති. ඒ හේතුව රෝගයත් එක්ක. තථාගත බුදුරජාණන් වහන්සේ ඔබට සුභ අසුභ දෙක දැකලා උපේක්ෂාව පුරුදු කරන්න. උපේක්ෂාව කිව්වේ හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵල විපාක ඒ හේතුන්ගෙම විසිර යාමෙන් නැති වෙනවා කියන ස්වභාවය දැකලා සම්මුතිය තුල සම්මතෙන් අපි මොනතරම් මම කැමති ප්‍රියයි මගේ කියලා හිතින් ගත්තත් අතින් ගත්තත් ඇස්වලින් ගත්තත් කටින් ප්‍රකාශ කළත් එහෙත් තණ්හා මදමාන දිට්ඨීන්ගෙන් බැහැරව හේතුව හට අරගෙන බිඳී නැතිව යනවා. වෙනස් වෙන තැන ඒ තමයි දුක. වෙනස් වෙන තැන ඔබ අකමැති වුණොත් ඔබ දුක හිතේ පහළ කරගන්නවා. ඔබ අනෝබෝධයෙන් බැඳුනොත් බැඳෙන්නේ වෙනස් වෙන දේවල්. සියල්ල වෙනස් වෙනවා. සියල්ල වෙනස් වෙනවා. වෙනස් නොවන දෙයක් නැහැ. මේ ලෝකේ පණ ඇති සියල්ලම වෙනස් වෙනවා. සබ්බේ සංඛාරා අනිච්ඡාති. සියලු සංස්කාර ධර්මය අනිත්‍යයි වෙනස් වෙනවා. මෙන්න මෙතන තමයි අමිල මහත්මයාණෙනි ඒ වගේම අපේ පින්වත් ගුරු මහත්මාවරණි මහත්මීනි මේ දුක කියන එක අපි තේරුම් ගන්න. නැතු මේ හඬා වැළපෙන්න කියන අදහස නෙමෙයි. අපි කැමති පරිදි කිසිවක් පවතින්නේ මේ හැම වස්තුවකම මේ අතට හසු වෙන හෝ ඉන්ද්‍රිය ගෝචර වස්තුන්ගේ පමණක් නෙමෙයි. චිත්ත චෛතසිකවල සිතුවිලි වල පවා පවතින උදයව්‍යක්. හට අරගෙන බිඳී නැතිව යනවා. මෙන්න මේක තමයි දුක්ඛ කියන වචනයෙන් පැහැදිලි කරන්නේ. එහෙමනම් සැප කියන තැන සම්මතේ අපි පරිහරණය කරන නිවැරදි මඟක ධර්මානුකූලව යහපත් ලෙස එහෙත් හිතෙන් දැඩිව ගන්න එපා, උපාදානය කරන්න එපා. හේතුව වෙනස් වෙනවා. වෙනස් වෙන තැන කොහොම සියල්ල වෙනස් වෙන තැන හඬා වැළපිය යුතු නැහැ. ඔබ ධෛර්යමන්ත විය යුතුයි. දැන් මේ ලෙඩ දුක් ඉදිරියේ හඬා වැළපෙන්න නෙමෙයි පරිස්සම් වෙන්න. ජීවිතය ගත කරන්න ඕන දුර්ලභව ලැබූ මනුස්ස ජීවිතය පාත්ත ගන්නවා ධර්මයේ දකින්නත් හුස්ම ගන්න පුළුවන් වෙන්න ඕනේ. හැබැයි හඬා වැළපෙන්න නෙමෙයි. ගිලන් වුණොත් ප්‍රතිකාර කරන්න. මේ අදහස දැක්මක් ඇති කර ගැනීම අවශ්‍යයි. දුක සංසාරෝගා මහබ්බය. මේ මුළු සසරම දුකින් පිරීලා. දැන් මේ මොකද්ද කියන්නේ? හඬා වැළපෙන්න නෙමෙයි. අනෝබෝධයෙන් කටයුතු කළොත් දුක අප තුළම සකස් වෙනවා. කොතනකවත් දුක නැහැ. අප තුලින් මේක සකස් වෙනවා අනෝබෝධයටපත් වුණා. හොඳයි. අමිල මහත්මයාණෙනි බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයටපත් වෙනකොට ත්‍රිවිද්‍යා ඥාන උපදවා ගත්තා. පුබ්බේ නිවාසානුස්සති චතුප්පපාත ආසවක්ඛ්‍ය මක්ඛිතියෙන් සඳහන් කළොත් තමන් වහන්සේ හා සියලු සත්‍යයන්ගේ සසර පිළිබඳව දුටුවා. වැඩිපුරම උපත ලබා තිබෙන්නේ නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපාය. බෞද්ධ දර්ශනය තුළ නැවත ඉපදීම, කර්මය, පුනබ්භව නැවත ඉපදීම, පටිච්ච සමුප්පාදේ හේතුඵල ධම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන ඵල, ඒ හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා කියන මේ දැක්ම උගන්වනවා. එතකොට සියලු සත්‍යෝම ඔවුන්ගේ අතීත සංසාර ගමනේ වැඩිපුරම උපත ලබා තිබෙන සතර අපාය. බ්‍රහ්ම ලෝකයක, දිව්‍ය ලෝකයක, මනුස්ස ලෝකයක පිළිලා සැප කියලා යමක් ලැබලා තිබෙනවා නම් මේ හැම සත්‍යයුගෙම අතීත සංසාර ගමනේ ඉපදිලා ලැබපු දුකත් එක්ක අලඟු තියන්නවත්, අලඟු තබන්නවත් බෑ. අලඟු තබනවා කියන වචනේ තේරුම් කරගන්න පුළුවන්. ඊටාම ස්වල්ප අවස්ථාවක් ගැන සඳහන් කරන්නේ. ඒ තරම් දුකක් විඳලා තියෙනවා. එහෙනම් මේ ලබාගත් දුර්ලභ මනුස්ස ජීවිතයේ වටිනාකම තේරුම් ගන්න ඕනේ. දුර්ලභංච මනුස්සත්තං. මේක තමයි ප්‍රධාන දෙයක්. බොහෝ කෙනෙක් මේ දුර්ලභව ලබාගත් මනුස්ස ජීවිතයේ වටිනාකම තේරුම් අරන්නේ. හැසිරෙන විදිය පස්පව් දස අකුසල් සිද්ධ කරමින්. මොනතරම් අමාරුවෙන් ලබාගත් මනුස්ස ජීවිතයේද මේ නිකරුණේ ගත කරන්නේ, විනාශ කරගන්නේ කියන එක ඇයි තේරුම් ගන්න නැත්තේ? සරලව සඳහන් කළොත් අමිල මහත්මයාණෙනි, කරපොත්තට තියෙන බයවත් අඩු ගානේ සංසාර ගමනට බයක් නැති හැටි මහ පුදුමයිනේ. බලාගෙන සිටිද්දි මේ ජීවිත ලෙඩ දුක් දිරාගෙන යාම අපිට ඕන විදියට පවතින්න බැරිව හිටි ගමන් කතා කරන්න බෑ, ස්පේන්නේ නැහැ, දෑත දෙපය වාරු නැති වෙලා යනවා, මට හුස්ම ගන්න බෑ, මාව මැරෙයිද කියලා කෑ ගහලා ඒ අය සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමනේ මේ ටික දැකලවත් මමත් නිවැරදිව සුවපත්ව ජීවත් වෙලා අන් අයටත් ජීවත් වෙන්න ඉඩ දෙන්න ඕන කියන එක. මේ ලෝකේ හැම මිනිසෙකුම, හැම සත්‍යයකම ජීවත් වෙන්න අයිතියක් තියෙනවා.
සමහර සතුන් අපිට කරදර වෙන්න පුළුවන්. අපි ඒකෙන් ක්‍රම යොදා ගන්න ඕනේ. අපි පරිස්සම් වෙන්න. හැබැයි හැම සතෙකුටම ජීවත් වෙන්න අයිතියක් තියෙනවා. ඒක බෞද්ධ දර්ශනයේ ප්‍රධාන අදහසක්. එතකොට දැන් මේ දුර්ලභව ලබාගත් මනුෂ්‍ය ජීවිත අපි දුක ගැන කතා කරනවා. මේ මහත්මීන් එක්ක අපි පසුව දුක ගැන තව විස්තර කතා කරන්න පුළුවන්. එතකොට දුක තියෙන්නේ කොහේද? දුක තියෙන්නේ අනවබෝධය තුල. අනවබෝධය තුල. අනවබෝධයෙන් හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා කියන අදහස හිතට පුරුදු කරන්න තු දැනුම තියෙනවා. කවුද දන්නේ නැති ලෙඩ වෙනවා කියලා, මිය දෙනවා කියලා. ඒ වුණාට ලෙඩ වෙනකොට හෝ මිය දෙනකොට මම හිතුවේ නෑ මාව දාලයයි කියලා. බොළුවේ අත තියලා පොරොන්දු වෙනකොට මං හිතාගත්තේ හැමදාම ඉඳී කියලා. හමු වෙනකොට අපි හිතාගත්තා මගේ මුළු ලෝකෙම මං දිනාගත්තා. මමම තමයි මේ ලෝකේ සතුටම වාසනාවන්තමයි කියලා. එහෙත් ලෝකේ යථා ස්වභාවය අනුව හටගත්ත හැම දෙයක් වෙනස් වෙන ස්වභාවය තුල ලෙඩවීම දි รา ගෙන යා මරණය ඔස්සේ ඇයි හඬා වැළපෙන්නේ? මම හිතුවේ නෑ මෙහෙම දෙයක් වෙයි කියලා. මේ මොකද්ද වුනේ? දැන් නම් මට ජීවිතේ තේරුමක් නෑ කියලා. ඇයි එතෙන්ට එන්නේ? පැහැදිලිවම ජීවිතයේ ආරම්භයේදීම හිතන්න සඳහන් කළා ඉපදීමේ පටන් ලෙඩවීම දි รา ගෙන යා මරණය ප්‍රියන්ගෙන් වෙන්වීම අප්‍රියන් එකතු වීම යමක් කැමති නම් ඒ දෑ නොලැබීම කෙටියෙන් ස්කන්ධ පංචකයේම දුකක් හැටියට පෙන්වමු කළා. මේ බව තේරුම් අරගෙන සම්මුතිය තුල මම මගේ කියලා පැවැත්වුවත් පරමාර්ථය තුල කිසිවක් මගේ වෙන්නේ ස්ථිර වෙන්නේ සදාකාලික වෙන්නේ. ඔන්න ඔතනින් දුකින් නිදහස් වෙලා වෙනස් වෙන ලුවක් තුල සෝවත්තිකෝ පීති ගමනිය සුවසේ නිරාමිස ප්‍රීතියෙන් අපේ ගමන අපිට යන්න පුළුවන්. දුක තුල සැප මතු කරගන්න ඕනේ. නැත්තම් සැප තුල ඔබ දුක තමයි ස්පර්ශ කරන්න වෙන්නේ. අපේ වැඩසටහන වෙනුවෙන් ප්‍රවේශයක් ලබා ගනිමින් ගෞරවනීය ස්වාමින් වහන්සේ කළ අනුශාසනාව තුළින්ම අපට මේ සංවාදය සඳහා යොමු වීමට හැකියාවක් තිබෙනවා. දුලබව ලැබෙන මිනිස්කමේ අගය වටිනාකම හඳුනා ගනිමින් ජීවිතයේ සතුට සාර්ථකත්වයේ දකින අතර අපේ ආධ්‍යාත්මික සුවතාව වෙනුවෙන් මොකක්ද කරන්න පුළුවන් කියන කාරණාව පිළිබඳව අපි කතා බහ කරන්න සූදානම්. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනෙහි දියත් වෙන සිංහල ඉංග්‍රීසි කියන මේ මාධ්‍ය දෙකෙහිම දහම් පාසල් වල ගුරු බවතුන් තමයි අපේ වැඩසටහනත් එක්ක අද දවසේ එකතු වෙන්නේ ප්‍රශ්න විමසන්න සංවාදයේ දෙන්න. හැබැයි මේ ප්‍රශ්න ඔබෙත් ප්‍රශ්න බවට පත් වෙනවා. ඒ නිසා අපේ වැඩසටහනත් සමග එකතු වෙන්න ඔබට ආරාධනා කරමින් අපි ආරාධනා කරනවා ප්‍රශ්න විමසන්නට. ගරුතර ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ දේශනා කරා ස්කන්ධ පංචකයේ තමයි දුක තියෙන්නේ කියලා. ඇත්තටම ඒ ස්කන්ධ පංචකය කිව්වහම ඒ ගොඩවල් පහක්. ඒ ගොඩවල් පහේ හැම තැනම දුක තියෙනවද? එහෙම නැත්නම් වේදනා ස්කන්ධය වගේ එකක විතරද දුක තියෙන්නේ? අන්න ඒක පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන් නම්. එතකොට බුද්ධික ප්‍රනාන්දු ගුරු මහත්මයාණෙනි අප දුක පිළිබඳව කතා කරනකොට ස්කන්ධ පංචකය පිළිබඳව කතා කළ යුතුමයි. රූපස්කන්ධය රූප කියලා කියන පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ධාතු හතරත් වන්න ගන්ධ රස ඕජා කියන හතරත් මේකට කියන සුද්ධාෂ්ටක කියලා. මෙන්න මේ ප්‍රධාන වශයෙන් මේ රූපස්කන්ධය පඨවි ආපෝ තේජෝ වායෝ කියන හතරෙන් සකස් වෙලා තියෙනවා. වේදනාව යනු සැප දුක් මධ්‍යස්ථ විඳීම. සංඥා යනු සලකුණු හඳුනා ගැනීම. සංස්කාරය යනු සිතින් රැස් කිරීම, සකස් කිරීම. අවසානයේ අරමුණු කර්ම බවට පත් කිරීම සංස්කාර. ඊළඟට විඥාන අරමුණ හඳුනා ගැනීම. මෙන්න මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පහ විඥානීය නායකත්වයේ ධර්මෙන් අනිත් හතරත් එක්ක සමුදාය චරන්ති ඔබ හැසිරෙනවා. ඒ අරමුණු අනුව සකස් වෙන විඥානීය නායකත්වයේ දරනවා. එතකොට මේ කිසිම ස්කන්ධයක් තුළ දුක නැහැ. වෙනස් වීම තිබෙන්නේ. ධර්මයේ හඳුනන අනිච්ච දුක්ඛ අනාත්ත. නිට්ටය නොවන ස්වභාවය වෙනස් වෙන ස්වභාවය ඒ වගේම ඒ තුල අනෝබෝධය නිසා දුක සකස් වෙනවා අපේ හිත තුල ඒවා මුල් කරගෙන අනත්ත මේ කිසිවක් අපේ වසඟේ අපට ඕන විදිහට මේවා පවතින්නේ නැහැ. එතකොට මේ කිසිවක් තුල හෝ ස්කන්ධ පංචකයේම දුක නැහැ. දුක හටගන්නේ අපි එයට දක්වන ප්‍රතිචාරය අනුවයි. දැන් මේ එක උදාහරණයක් ගමු. අපි කාලය කෙටි නිසා බුද්ධික ගුරු මහත්මයාණෙනි දැන් මේ රූපස්කන්ධය මේ ශරීරය අපි ගමු. එතකොට දැන් මා මුලින් සඳහන් කළා වගේ පෝෂ්‍යදාය ආහාර ලබා දෙනවා. ඔබ ඉගෙන ගන්නවා රැකියාව වෘත්තිය අභිමත විවාහ දරුවෝ යුතුයකම් ගේදොර ලෝකෙටත් යමක් කළ හැකි යමක් සිද්ධ කරනවා. දැන් සංකතයක් නිසා මේ රූපස්කන්ධයේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන හතර වෙනස් වෙනකොට
ලෙඩ වෙනවා, ගිලන් වෙනවා ආදි වශයෙන් බෙහෙත් කරනවා. හැබැයි අපේ හිත පුරුදු කොට තියෙනවා හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගාස් නිරුජ්ජති. හේතුම් ප්‍රත්‍ය කරගෙන මේ සකස් වුණ හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙලා යනවා. අවශ්‍ය තැන දැන් ඔබට තරුණැත්තු හැටියට ඔබට ප්‍රසන්න ලෙස ජීවිතය පවත්වනවා. ඒ කරන්න පුළුවන්. හැබැයි ධර්මානුකූල වෙන්න ඕනේ. හැදිච්චකම එක පංචශීලයේ පටන් පෙන්වා දීලා තිබෙනවා ගුණවත්කම, සීලය, හික්මීම පෙන්ලා දීලා තිබෙනවා. ඒ අනුව කටයුතු කරන්න. ඔබ ජීවිතය ගැන දකින්න. හැබැයි පදනම සකස් වෙන්න ඕනේ. සියල්ල අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කයට යටත්. ඒ අවබෝධයේ ඔස්සේ ඔබ රූපයත් එක්ක. මා ඔබෙන් දකින්නේ ඔය බාහිර පෙනුම වගේම හදවත තුල තිබෙනවා මම වගේම ඔබත් ඔබ වගේම මම සියලු දෙනාම ඇට සැකිල්ලක් බඳිය. මේ යථා ස්වභාවය එයයි. අවිදිනා වැසිකිළියක් බඳිය. හඬන්න වැළපෙන පිළිකුලකට පැත්තකට තල්ලු කරන්න නෙමෙයි අමිල මහත්මයානි. හැබැයි එතෙන්දී අපි රාගයෙන් කුල්මත් වෙලා විපතක් Tamanට අනුන්ට කරන්නවත් අකමැත්තෙන් දේශයෙන් අනුන්ට හෝ Tamanට කරගන්නවත් නෙමෙයි යථාර්ථයේ හට අරගෙන බිඳී නැති වෙලා යනවා. ජීවිතය තුළ ඔබ වගේ කෙනෙක් සත්පුරුෂ මිනිස්සෙක් මූණ පාට මොකක් වුණත් රට ජාතිය මොකක් වුණත් කතා කරන භාෂාව මොකක් වුණත් සත්පුරුෂ මිනිස්සෙක් නේද කියන තැන දකින්න. වෙනස් වෙන තුන ලෙඩවීම, දි รา ගෙන යාම, වෙන්වීම ආදී වශයෙන් මේ තමයි ලෝකයේ යථා ස්වභාවය. දැන් අර දුක්ඛ කියන වචන ලෝකෙ පෙන්වුම් කළා. හැබැයි හඬා වැළපෙන්න ඕනේ නැහැ. වෙනස් වෙන්න ඉස්සෙල්ලා වෙනස් වෙන බව දන්නවනම් හැම හමුවීමකම මොකද්ද තියෙන්නේ අමිල මහත්මයාණෙනි? හැම හමුවීමකම වෙන්වීමක් තියෙනවා. එහෙමනම් වෙන් වෙන බව දන්නවනම් මොකද්ද කරන්න ඕනේ? වෙන් වෙන්න ඉස්සෙල්ලා ඔබ වගේ කෙනෙක් මගේ ජීවිතේ මුණ ගැහිම සැනසෙල්ලක් කියලා ඔබ යුතුයකම් කරන්න. සිගාලවද සූත්‍රයේ සදිසා නමස්කාරයෙන් දෙමව්පියෝ දරුවෝ ස්වාමි භාර්යා යහළු හිත මිතුරන් ආදී වශයෙන් පෙන්වම් කළා යුතුයකම් කරන්න. මොකද ඕනම මොහොතක් ජීවිතයේ අවසන් මොහොත වේ. නිසා කෙටි කරගත්තොත් ස්කන්ධ පංචකයේ තුල දුක නැහැ. දුක තියෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ අපේ අවබෝධය හෝ අනවබෝධය තුල. දැන් රහත් උතුමොත් ස්කන්ධ පංචකය පාත්තගත්තනේ. ඉතින් දුක නැහැ නේද එතකොට? එතකොට අනවබෝධයෙන් තමයි මේක දුක සකස් වෙන්නේ. අන්නේ අවබෝධය ඇති කරගත්තොත් ලෝකේ හැමතැනකම දුකක් හැටියට නෙමෙයි පස්සද්ධිය සිතේ සැහැල්ලු බවක් අපිට දැනෙන්න ඕනේ. Venerable Swamin Wahanse, nowadays we are too busy with our day-to-day lives, maybe with our jobs, families and children. So with all these responsibilities, how would someone practice absolute truth while living their conventional life? Of course, Mrs. Gihani, there are two truths according to Buddhist teachings or Buddha's teachings. Sammuti Satcha and Paramatta Satcha. Sammuti Satcha means conventional truth. Paramatta Satcha means absolute truth. We have to tackle with these two paths together. We have to be mindful. As we explained before, when we talk about 5 khandhas or 5 aggregates, we explained already there is nothing dukkha in any khandhas, but it depends on our understanding. Therefore, conventionally, you have to say your mind. You are able to call yourself and others, I love you, I like you. But it should be virtuous, and then you can work with. But still you have to train your mind to accept the truth of reality. That means nothing is permanent. That means everything is impermanent. Sabbe sankhara anicchati. Transient are all component things. Just we have to train our mind to accept this truth. Otherwise, when we meet each other, we may think, oh, it's all over, it's all right. My whole world is fulfilled with love and completion. And then I'm so lucky. But still, we have to keep these thoughts in our mind, what it is. Everything is impermanent. Any time, we may leave this world keeping everything behind. Even with my body, I don't have any control with single hair in my body. And then, how come I am going to call myself is permanent? Of course not. If I have no any control over my body or life, how come I am going to call someone to you are in my life? With that experience, just you have to act accordingly with your own
mind and thoughts, what you earn through your activities. You have to be virtuous, and then just you have to live happily. At the same time, you know, anytime it may disappear. Anytime, all kind of things collapse. That's the nature of this human life. We don't want to cry, but to be happy. Only thing is, we have to be mindful. Buddhism never asks anyone to cry by thinking it is impermanent, or everything is impermanent. Only thing is, just you have to be mindful and then do your or fulfill your duties towards each other, and then spend your time all the time with real understanding of happiness. Nothing is permanent in this world, but you have to be happy all the time. With each moment of your life, be virtuous, and then you can find what happiness is within yourself. And then anytime we may leave this world, but still we can close our eyes with satisfied mind, because I never violate. It could be little things, but still I can make my mind happy because I had a peaceful life throughout of my this lifetime. Okay? නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි අද දවසේ කතා බහ කරමින් ඉන්නේ මේ සසර බියකරු බව, සසර දුක පිළිබඳ යථාර්ථ අවබෝධය දහමට අනුකූලව ළඟා කරගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව අපි කතා කරමු මේ සම්බන්ධයෙන් විරාමයක් ලබාගෙන. නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි අද දවසේ කතා බහ කරමින් ඉන්නේ මේ සසරෙහි අපිට දැනෙන බියකරු බව, දුක පිළිබඳව. මේ පිළිබඳව දහමට අනුකූලව අවබෝධ කරගෙන සතුටින් සාර්ථකව ජීවිතය ගෙවන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව කතා කරනවා. අද දවසේ බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේ වැඩම කර සිටිනවා. ඒ වගේම අපේ වැඩසටහනත් එක්ක එකතු වෙනවා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ඉංග්‍රීසි සහ සිංහල කියන මාධ්‍ය දෙකෙහිම දහම් පාසල්වල දරුවන්ට දහම් දැනුම ලබා දෙන ගුරු බවතුන්. දරුවන්ට දහම් දැනුම ලබා දෙන්නේ Taman අවබෝධ කරගත් කිසියම් දහමකට අනුකූලව. එය ඔබටත් වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසයි අපි මේ සාකච්ඡාව සංවාද ස්වරූපයෙන් ගෙනෙන්නේ. අපි සූදානම් තවත් ප්‍රශ්නයක් වෙත යමු වෙන්න. ගාතෘ ස්වාමීන් වහන්සේ, ස්කන්ධ පංචකය ඇතිවීම දුකක් හැටියට අපි අවබෝධ කරගන්නේ කෙසේද කියලාද? කෞශල්‍ය ගුරුතුමියනි, දැන් අපි සාකච්ඡා කරමින් සිටින්නේ මේ සසර ගමනේ දුක පිළිබඳවයි. එතකොට අමිල මහත්මයාණෙනි, දැන් අපි උත්සාහ කරන්නේ දුක නැති කරන්න කියලා මේ ස්කන්ධ පංචකය නැති කරන්න, විනාශ කරන්න නෙමෙයි. ස්කන්ධ පංචකයක් නැවත හට නොගන්නා ස්වභාවයට මනස පුරුදු කිරීම. ඒ කියන්නේ කෙලෙස් ආශ්‍රව ධර්ම. අපි තවත් ඔබට වැටහෙන විදිහට කිව්වොත් කර්ම. අතීත කර්ම විපාක නොදෙන හැටියට අවබෝධයට ගන්නවා. වර්තමානයේ කර්ම රැස් වෙන්නේ, අනාගතයේ කර්ම සකස් නොවන ආකාරයටත් හිත පවත්වනවා. එතන තමයි මේ ආශ්‍රව ධර්ම ප්‍රහාණය කියලා කියන්නේ. එතකොට දැන් මේ ස්කන්ධ පංචකයේ දැන් මේ ලබාගත් ස්කන්ධ පංචකය නැති කරන්න කියන එක නෙමෙයි. දැන් ධර්මාවබෝධය ලබන්නත් අපි ජීවත් වෙලා ඉන්න ඕනේ. දැන් මේ කොවිඩ් වලුත් ඒක පැහැදිලිනේ. දැන් බුදුරජාණන් වහන්සේ ගිලන් වූ තැන ප්‍රතිකාර ගත්තා. ඒක අතව අහලා තියෙනෝනේ. විනය පිටකේ බේසජ්ජක් ඛණ්ඩකයේ කළ යුතු ප්‍රතිකාර පිළිබඳව බොහොමයක් දක්වා තිබෙනවා බෞද්ධ දර්ශනය තුළ. නමුත් බුදු දහම අනුව දැන් බුදුරජාණන් වහන්සේ අර ත්‍රිවිද්‍යා ඥානයන් අවබෝධයේදී පැහැදිලි කළේ සංසාර ගමනේ අප්‍රමාණ කාලයක් දුක් විඳලා තියෙනවා, වැඩිපුරම සතර පායි ඉපදිලා. හොඳයි, ඒ ගමනේ මේ ලබාගත් දුර්ලභ මනුෂ්‍ය ජීවිතය බොහොම වටිනවා. දැන් මේ ජීවිතේත් දැන් දුක්ඛාර සත්‍යයේදී සඳහන් කළ කොටස ඔබට මතක ඇති මා හිතනවා. ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛෝ, මරණම්පි දුක්ඛං, අප්පේ සම්පයෝගෝ දුක්ඛෝ, පියෙහි විපයෝගෝ දුක්ඛෝ, යම් පිච්ඡං නලබති තම්පි දුක්ඛං, සංකිට්ඨේන පංචපාදා නක්ඛන්දා දුක්ඛා. දැන් මේ ඔක්කොම එකින් එක විස්තර කරන්නේ. දැන් මේ සඳහන් කළේ එතකොට මේ අපි අවබෝධ කරගන්න ඕන ඒ අර සරල අදහස. උපතහා සමගින් ලෙඩවීම, දි รา ගෙන යාම, මරණය, අප්‍රියයන් එකතු වීම, ප්‍රියන්ගෙන් වෙන්වීම, යමක් කැමැති නම් ඒ දෑ නොලැබීම, කෙටියෙන් සඳහන් කරනවා නම් මේ ස්කන්ධ පංචකයම දුකක්ය කියන අදහස.
නමුත් දැන් අපි උත්සාහ කරන්නේ මේ ස්කන්ධ පංචකය, ඒ කියන්නේ අපි මේකට ගමු ජීවිතය කියලා. අපි ජීවත් වෙන ගමන් හිත තුලින් ලෝභ දෝෂ මෝහ ආදී කෙලෙස් සකස් නොවන ආකාරයට රූපය පවත්වනවා, සැප දුක් මධ්‍යස්ථ කියන විඳීම් පවත්වනවා, සංඥා ගන්නවා, සලකුණු සංස්කාර සකස් වෙනවා, කුසල සංස්කාර ඒවා අපිට එක්තරා තැනකදී පුඤ්ඤාභි සංස්කාර වෙනවා, අනිත් තැනකදී අපුඤ්ඤාභි පව් වෙනවා, අනිත් තැනකදී ආනෙන්ජාභි බලවත් වූ ධානා සමාපatti ලබා දෙන. හැබැයි අවසානයේට එනකොට මේ සියලු සංස්කාර බැහැර වෙන්න ඕන. නමුත් මේ යහපත් වූ ජීවිතය පාත්තන කියන තැන අරමුණු සකස් වීම, කර්ම සකස් වීම අපි කුසල tattve පාත්ත ගන්නවා. ධර්ම අවබෝධ කරගන්න එක. විඥානය කියන්නේ අරමුණු හඳුනා ගන්න එක. එතකොට මෙන්න මේ අවබෝධයේ ඔස්සේ අපි ජීවිතය සතුටින් ගත කරනවා. හැබැයි මේ රූපය කියලා මම මුලින් සඳහන් කළා වගේ තණ්හා මදමානෙන් ඇලෙන්නෙත් නැහැ. සැප දුක් මධ්‍යස්ථ ඉදිරියේ වේදනා ස්කන්ධයේදී සැපේ කියලා තදින් ගන්නෙ නැහැ, දුකයි කියලා දුක් වේදනා ගැටෙන්නේ නැහැ. සංඥා හඳුනා ගන්නකොට දැන් මට පේන්නේ ඔබ නම් ගුණවන්ත යහපත් වූ මහත්මියක්. මම අමිල මහත්මයා හඳුනා ගන්නවා. ඔබ හැම කෙනෙක්ම මට පුණ්‍යවන්තයි. මම නොදුනුවත් රටේ ලෝකෙ කොතනක හෝ ඔබ බලනවා නම් සාකච්ඡා කරන මගේ හිතෙන් අරමුණක් ගන්නවා. පින්වන්ත වූ ඔබ සමහර විටක මොන විදියෙ දැස බලාගෙන අහගෙන හිටියත් පින්වන්ත ගුණවන්ත වූ අයෙක් නේද කියලා. දැන් දේවදත්ත හාමුදුරුවෝ නපුරුකම් කරනකොට බුදුරජාණන් වහන්සේ තරහ පහළුන්නේ පව් සිද්ධ කරගෙන ඔබ දුගතිය හදාගන්න එපා කියන අදහස. පින් සිද්ධ කරා හොඳයි කියලා සරියුත් මොගලන් දෙනම ප්‍රශංසා කළා. හැබැයි නුඹලමයි මගේ ජීවිතේ මම මොනතරම් වාසනාවන්ත නුඹල මට ලැබීම ගැන කියලා තණ්හා මදමාන දිට්ටි නෑ. ස්වාමියා බිරිඳ වුණත් ඔබ මොන මොහොතක වෙන් වෙලා ගියත් ඔබ වගේ කෙනෙක් ජීවිතේ මට මේ ජීවිතය පවත්වන්න මුණ ගැහිම ගැන තියෙන සැනසෙල්ල. අපි දන්න ඕන මොහොතක් අවසන් මොහොත වේ. ඒ නිසා අපි යුතුයකම් කළ සැනසෙල්ලමත් ජීවත් වෙමු. ඔබට පුළුවන්ද ඕන මොහොතක සියල්ල අවසන් වුණත් හිත සංසිඳව ගන්න? එතකොට අර ස්කන්ධ පංචකයේ ගැටලුවක් නෙමෙයි. ඒවා අනවබෝධය කරගත්තොත් අපි මේකත් එක්ක තණ්හා මදමාන දිටි ස්කන්ධ පංචකෙම සකස් වෙනවා. අවබෝධය තමයි වැදගත් වෙන්නේ. එතකොට අපිට දුක නැති කරනවා කියන්නේ ස්කන්ධ පංචකය නැති කිරීම නෙමෙයි, අපේ සිත්වල සකස් වෙන නැත්නම් ස්කන්ධ පංචකයේ කෙරේ ඇතිවන ඇලීම ගැටීම මුලාව සංසිඳව ගන්න එක. නැවත සසර දුකකටපත් වෙන ස්වභාවයට ඇතිවෙන ස්කන්ධ පංචකයක් ලබා දීම එතනින් සංසිඳෙනවා. Venerable Swamin Wahanse, can you explain that if we realize that this sansara is dukkha, how should we spend our lifetime? Thank you. And Mr. Himal, of course, sansara means simply, I would say, the circle of death and birth. Simply, I would say, the circle of death and birth. Throughout of this circle, we suffered a lot, according to the teachings of the Buddha, especially in our past lives. For millions, billions lives, we have suffered. Still, we have been suffered. That means we are not inviting anyone to cry by thinking this way, because the Buddha's teachings are not optimistic or pessimistic, but it is realistic. Yatha bhutam pajanati. The Buddha is explaining to see the reality of this circle of death and birth. Seeing things truly they are. Seeing things truly they are. That means if we came to this world, of course we have to face for sicknesses, old age and death, associating with unfriendly people, also departing from loved ones, not getting what we want, etc. By knowing this truth, of course you have to study well, work hard. Of course you are in now medical college, that's fine, continue your life. And then of course you have to enjoy in your life with them. At the same time keep in your mind too, help other people, save others' life, that's fine. All the time keep in your mind, I have to be a noble person or virtuous person into this world, because really I got this human life. And then whatever the thoughts you are supposed to create in your mind, be mindful whether it's right or not. If it is not right or evil, of course avoid it, prevent it. You are not supposed to put into work. If it is right,
just go ahead and then continue it, and then you can make yourself happy. At the same time, you can assist other people to happy, and then it's all right. So that's why keep in your mind, I said already, Buddhism is not pessimistic or optimistic, but it is realistic. With that reality, you have to live happily all the time. That means you are practicing mindfulness. Anumodana. Thank you. ගරුතර ස්වාමීන් වහන්සේ, මෙලොව පරලොව දෙලොව ජීවිතයම සඳහා ජීවිත අනවබෝධය නිසා දුක හටගන්නවනේ. ඒ දුක හටගන්න සංස්කාර හේතු වෙනවද? ඔව් ශලිති ගුරු මහත්මියනි, දැන් රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන ස්කන්ධ පංචකය අපි කෙටියෙන් හඳුනලා දුන්නා. එතකොට සංස්කාර වචනය ටිකක් ගැඹුරු අදහසක්. සරල අදහසින් සංඛාර කියන වචනේ ස්කන්ධ පංචකයේදී අපි සඳහන් කරන්නේ සකස් කිරීම, මනසින් සකස් කිරීම. එතකොට තවත් ආකාරයකින් සඳහන් කරන සංස්කාර කාය සංස්කාර, වචී සංස්කාර, චිත්ත සංස්කාර කියලා. දැන් මේ තරුණ ඇත්තොත් එක්ක ධර්ම සාකච්ඡා වුණා තමිල මහත්මයාණෙනි, වැඩිහිටි ඇත්තොත් මේක ශ්‍රවණය කරනවා. නිසා අපි ගැඹුරු අදහසත් මේ තරුණ දරුවන් ඔස්සේ දෙන්න ඕනේ පණිවිඩය. නැත්තම් මේ තරුණ ජීවිතවල වඩාත්ම ඇහෙන්නේ කතා කරන්නේ වැඩිපුර ආදරය, දුක, කඳුල, සතුට, එහෙම නැත්නම් ඉගෙනීම, දියුණුව, රැකියාව මේ දේවල් එක්කනේ. නමුත් ජීවිතයේ යථාර්ථය අපි පෙන්වන්න කරන්න ඕන. ඒතකොට සංස්කාර සිතෙන් සකස් කරනවා. කාය සංස්කාර කයින් සකස් කරන ආස්වාස ප්‍රස්වාස ගැන මතු කොට දක්වලා. වචී සංස්කාර විතක්ක ਵਿਚාර ඉස්සෙල්ලා හිතන්න ඕනේ, මෙනෙහි කරන්න ඕනේ, වචනෙන් පිට කරන්න. මනෝ සංස්කාර වේදනා සංඥා විඳින් සහ සලකුණු. මේවා සංස්කාර. අපිට සකස් කරන ප්‍රධාන වශයෙන් ස්කන්ධ පංචකයේදී මනසින් සකස් කරන අවසානයේ අරමුණු කර්ම බවට පත් වෙන්නේ ඒවා තමයි. දැන් පටිච්චසමුප්පාද ධර්මයේදීත් අවිජ්ජාපච්චය සංඛාරා කියලා කියනවා. දැන් හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵලයක්ම විපාකයක්ම හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා කියන තැනට හිත පුරුදු කොට නැත්තම්, භාවිත බහුලීකත නැත්තම් අපි කැමැති අරමුණේ ඇලෙනවා, අකමැති අරමුණේ ගැටෙනවා. පිය රූපේ සාරජ්‍යති, අපිය රූපේ ව්‍යාපජ්‍යති. අන්න එතෙන්දී අපි නැවත ලෝභ දෝෂමෝ සකස් කරගන්න. ඒ අවිද්‍යාවෙන් කර්ම සකස් කරගෙන සංකාර, සංකාරපච්චය විඥාන, විඥානයකට, උපතකට, පටිසන්ධියකට අවස්ථාව සලසලා දෙනවා. එතකොට මෙන්න මේ දැන් ඇහුවේ සංස්කාර ගැන. එතකොට මෙන්න මේ සංස්කාර පිළිබඳ අවබෝධයක් ඇති කරගත්තොත් මූලික පියවරේදී අපි පුඤ්ඤ, අපි එහෙම කියමු, අපුඤ්ඤාභි සංස්කාර නිතුව පුඤ්ඤාභි සංස්කාර. හිතින් නිතරම රැස් කරන්න පිං, කුසල්. හැබැයි මොකටද කුසල් ඕනේ? මොකටද මුදල් හරි හම්බ කරන්නේ? සතුටින් ජීවත්, ධර්මානුකූලව හරි හම්බ කරලා බුත්තා භෝගා බතා බච්චා. තමනුත් අනුභව කරලා පරිහරණය කළා, gedara ඥාති හිත මිත්‍ර රටට ලෝකෙට සේවයක් කරනවා. හැබැයි සියල්ල ඕන මොහොතකත් හැරෙනවා. අන්න ඒ වගේ පින් සිද්ධ කරන්නේ සංසාර ගමනේ සැප විඳ යන්න කියන තැනට වඩා නිවන අරමුණු කරනකොට ධර්මයේ දකින්න උපකාරක පෙළක් හැටියට මම පුඤ්ඤාභි සංස්කාර කුසල් සිතුවිලිම සකස් කරනවා කියන තැනකින් දැක්කොත් ඒ කුසලයේ තුල ලෝභ දෝෂ මොහ වලට යන තැන මග හරවනවා. එතකොට ඒ කුසලයෙන් ඔබට පුළුවනි මේ යථාර්ථයේ තේරුම් ගන්න, මේ ස්කන්ධ පංචකයේ අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත්ය කියන තැනකදී නිවන් මඟට එනකොට කුසලයක් ඒකත් අවසන් වෙනවා. කර්ම කියන කුසල අකුසල් සියල්ලම කම්මක්ඛයෝ කියන තැනින් අවසන් වෙනවා. එතකන් අපිට කුසල සංස්කාර, පුඤ්ඤාභි සංස්කාර අවශ්‍ය වෙනවා. Venerable Swamin Wahansa, why don't people realize the sorrowful or the painful nature of samsara? Miss Anuja, in general people used to look at everything is dukkha. When we teach Dhamma, so that's why Mr. Miller, some people used to say why Buddhism is always talking about suffering, dukkha, dukkha. Of course we are not always just talking about dukkha or suffering. Just we are focusing on what dukkha is or what suffering is, and then you have to avoid to gain or earn suffering. Suffering is not anywhere else, but it depends on your reality or understanding. Without having real understanding of dukkha or suffering, if you are going to attach to the things by thinking it's me, it is permanent, definitely you are going to create your own dukkha or suffering within yourself, because everything is impermanent.
So that's why always we are asking people, of course you have to attach to the things while having knowledge and understanding of impermanence. And dukkha, also anatta. Everything is impermanent. There is suffering. Also, I have no any control over anything. As I explained before, even over my body. It doesn't matter how many times you are going to brush up your teeth, clean your body, comb your hair, and doing lots of things to beautify your body, but still, when we get sick and old, we become innocent and helpless. That's the reality of this way. Therefore, we are not going to invite anyone to be sorrowful or to invite pain and sorrow. Of course, when the things are changed, you have to be mindful, act accordingly. You know, when someone is getting sick, at that time, you have to take precautions. At the same time, you have to treat him or her with lots of compassion. Because me too, myself also subject to get sick and all. Why not? Why am I going to have any kind of, nasty thoughts towards that sick person or my loved ones? By having comparison with my own body and life, I have to treat this person or this person with love and compassion. And then we feel, though we are, got sick, but still we feel it's lovely. Our bodies are got sick, but still our minds are happy. Therefore, we get together, live in harmony, and we have to follow peaceful lives. So that's why we are asking, you don't want to cry, but act accordingly. All the time be mindful. It is subject to get sick and all. Therefore, be virtuous people and then serve yourself. At the same time, work towards other people to make them happy. It's very important. In Buddha's teaching, we call it as paratacharya. Thank you. සසර දුක ගැන කතා කරනකොට ස්කන්ධ පංචකයේ පහළවීමම දුක ලෙස අපිට තේරුම් යනවා. එතකොට මේ ස්කන්ධ පංචකයත් සක්කාය දිට්ඨිය අතරත් තියෙන සම්බන්ධතාවය කුමක්ද කියලා අපිට පැහැදිලි කරලා දෙනවා සානස. ගාන්ත ගුරු මහත්මයාණෙනි, දැන් මේ දුක කියන පිළිබඳව සසර පිළිබඳව කතාවත් මේ ජීවිතේ බෞද්ධ දර්ශනයට අනුව දුක්ඛ කියන කතාවත් අපි මතු කරගන්නකොට ප්‍රධානම කරුණ තමයි මේ ස්කන්ධ පංචකයේ ස්වකීය කොට ගන්න එක. මගේ යටතේ මට ඕන විදියට පාත්ත ගන්න පුළුවනි කියන අදහස. සත්කාය දිට්ඨි නැත්තම් මේ ස්කන්ධ පංචකයේ ස්වකීය කොට ගන්නවා. ඒතං මම මගේය, ඒසෝ හමස්මි මම වෙමි, ඒසෝ මෙයත්ත මගේ ආත්මයයි, මගේ වශයෙන් පවතිනවා කියලා හිතෙන් දැඩිව ගන්න. ඒක තමයි සක්කාය දිට්ඨි. දැන් කවුරුත් අහන්නේ මොකද්ද මේ සක්කාය දිට්ඨි කියලා. එතකොට සිංහල තේරුම කියනවා මම මගේ කියන දෘෂ්ටිය. ඉතින් ඒක හරිද වැරදිද කිව්වොත් ඔන්න එකපාරට උත්තරයක් දී ගන්න අමාරුයි. සමහර කෙනෙකුට කරුණාවෙන් සඳහන් කරන්නේ ඒක වැරදි. ඇයි සක්කාය දිට්ඨිය වැරදි කියන්නේ? ඔන්නතනින් තමයි දැනුමට වඩා අවබෝධයට ගන්න ඕනේ. දැන් අපි අමිල මහත්මනි සාකච්ඡා කළා වගේ මේ දුක සකස් වෙන්නේ අනවබෝධයෙන් ස්කන්ධ පංචකය මම මගේ කර ගැනීම නිසානේ. ස්කන්ධ පංචකය අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත් එය එසේ සකස් වෙනකොට වෙනස් වෙනකොට දි รา ගෙන යනකොට අපි ඉබේම හිතේ දුක් උපදවා ගන්නවා. අර වස්තුව තුළ දුක තිබුණේ නැහැ. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ නතේ කාමායා නිචිත්‍රානි ලෝකේ. කිසිම වස්තුවක කාමයෝ නැහැ. ඉතින් අපි කාමයෝ හිතින් හදා ගන්නවා. දැන් රහතුන් වහන්සේ නමක් දකින රූපයයි අශෘතව පෘථග්ජන පුද්ගලයෙක් දකින ඒ රූපයම සිතුවිලි දෙකක්නේ. රහතුන් වහන්සේට හට අරගෙන බිඳියන සංකතය. අශෘතව පෘථග්ජන පුද්ගලයාගේ සිත භාවිත නැත්තම් ඔහු ඒක කාමයෝ හදා ගන්න පුළුවන්. ඇටසැකිල්ලටත් කාමයෝ හදාගත්තා. අන්න ඒ නිසා මේ ස්කන්ධ පංචකය මගේ මම වෙමි මගේ වශයෙන් මට ඕන විදිහට පවතිනවා කියලා හිතෙන් දැඩිව ගත්තොත් උපාදානය කරගත්තොත් සංයෝජන වුණොත් දැඩිව බැඳගත්තොත් අන්න ඒක සක්කාය දිට්ඨිය. එතකොට සක්කාය දිට්ඨිය බැහැර කරන්න කියන්නේ ඒකයි. සම්මා දිට්ඨිය කරගෙන හට අරගෙන බිඳී නැතිව යනවා කියන යහපත් වූ දැක්ම අපි ගැඹුරු තැනකට අරගෙන එතකොට සම්මුතිය තුල ස්කන්ධ පංචකය පාත්වනවා. නිවැරදි ලෙස කවල පොළ නාවල පිරිසුදු කරලා ඉගෙනගෙන රැකියාව යුතුයකම් සිද්ධ කරනවා. තවත් සරලව සඳහන් කළොත් සම්මුතියට මොනතරම් මම මගේ කියලා පැවසුවත් මමවත් හැබෑවට මට අයිති නැතිනම්
කොච්චර ලං වෙලා හිටියා සුසුමකට සුසුමක් ගැටෙනා පමණක ස්වාමියා බිරිඳ දෙමව්පියෝ දරුවෝ වුණත් මගේ වෙන්නේ ස්ථිර වෙන්නේ සදාකාලික වෙන්නේ නේතං මම නේසෝ හමස්මින් නමේසෝ අත්තා මේ ලෝකේ කිසිවක් මගේ වෙන්නේ නැහැ ස්ථිර වශයෙන් පරම සත්‍ය වශයෙන් මේ තුල මම ඇත්තෙත් නැහැ මම ඉන්නවනම් මොකටද දමිල මහත්මයානේ කටයි මූණයි ඔක්කොම වැඳගෙන අමාරුවෙන් අපි මේ ඉන්නේ දැන් ලං වෙන්නත් බෑනේ දෙමව්පියෝ දරුවා ඉතින් මම මගේ නම් මොනවද මේ ශරීරයට අපි නොදුන්නේ මේ රූපස්කන්ධයට ආහාර පාන පන කොච්චර දේවල් දුන්නද දැන් මේ පසුගිය දවස්වල මත් අතුරු වලට සමහර කෙනෙක් කරුණාවෙන් සඳහන් කරන හිතරිදවන්නේ නමුත් ඒ දේට පවා දිව රසවත් කරන්න කියලා මොනවද කරන්නේ දැන දැනත් ලෙඩ දුක් දැන දැනත් විපතක මහත ඔය සැප දෙන්න හැබැයි රෝම කූපයක නිය කැබැල්ලක දත් කැබැල්ලක සම් කැබැල්ලක හැබැයි අයිතියක් නැහැ. ඔන්න ඔය විදියට අවබෝධයට ගත්තම නිරෝගීව ගුණවත් ජීවිතය පවත්වනවා. හැබැයි පරමාර්ථ වශයෙන් මමත් මා තුලින් අත්හැරලා මම කියන වචනේ පාවිච්චි කරන්නේත් පැවැත්මට. පරමාර්ථ නිවන් අනුමෝදන් කරන තැන මම තුල මා ඇත්තෙත් නැහැ. මා තුල මායින් වෙච්ච ගාම ඉතින් මගේ කියලා යමක් නැහැනේ. මම මටයි තියෙන ඉතින් නුඹ මගේ වෙන්නේ කොහොමද? අන්න ඒ ස්කන්ධ පංචකයයි සක්කාය දිට්ඨිය අතර මේ සම්බන්ධය. එතකොට ස්කන්ධ පංචකය නැති කරනවා කියන්නේ මේක කඩා බිඳ දාන එක නෙමෙයි. අර හිතින් ගන්නා වූ මම මගේ කියන උපාදානය කර ගැනීම හිතින් බැහැර කරන. ඒක තමයි ආසවක්ය. ආශ්‍රව ශ්‍රේ කරනවා සසරට බැඳ දමන දස සංයෝජන වල පළවෙනි සංයෝජනයේ බැඳීම තමයි සක්කාය දිට්ඨිය. ඉවත් වෙන්න ඕනේ මේ අවබෝධයෙන් ස්කන්ධ පංචකය කෙරේ. නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි අද දවසේ කතා බහ කරමින් ඉන්නේ විශේෂයෙන්ම කොහොමද වැදගත් වෙන්නේ සසර බියකරු බව සසර දුක මැඩගෙන දහමට අනුකූලව Tamanගේ ජීවිතය පවත්වා ගන්න කියන කාරණාව පිළිබඳව අපි විරාමයක් ලබාගෙන මේ සංවාදය ඉදිරියට ගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අද නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි සාකච්ඡාවට බඳුන් කරමින් ඉන්නේ මේ සසරෙහි බියකරු බව දුක මැඩගෙන දහමට අනුකූලව අපේ ජීවිත සතුටින් සන්තෘෂ්ටියෙන් පුරවා ගන්න කොහොමද කියන කාරණාව පිළිබඳ අද අපේ වැඩසටහනට වැඩම කර සිටිනවා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේ වගේම තමයි අපේ සාකච්ඡාවත් එක්ක එකතු වෙනවා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි සිංහල සහ ඉංග්‍රීසි මාධ්‍ය දහම් පාසල් දෙකෙහි දරුවන්ට දහම් දැනුම ලබා දෙන තරුණ ගුරු මහත්ම මහත්මීන් පිරිසක් අපි සූදානම් ඔවුන් සමග මේ සාකච්ඡාව ඉදිරියට ගෙනියන්න. Venerable Swamin Wahansa, as young people, we are still struggling to achieve various goals in our life. So when driving towards these goals, how can we apply impermanence to our day-to-day activities? Of course, Miss Asini, as young people, you have to be mindful of reality of this life. As we discuss on suffering of this sansaric journey, and then you have to train your mind to accept the truth how this life valuable is. Dullabancha manusattang, being a human is so rare. It's very important. Train your mind to accept these teachings. Being a human is so rare compared to animal world. At least just think, we are able to count human heads, but we are unable to count animal world. First thing is just you have to train your mind to accept everybody. All young people, I would like to invite everybody with compassion. Think about your valuable life. It is rare, it's noble, used for a good cause. But the reality is all the time it's having constant changes. We don't have any control. It says, Tinimani bhikkhave sankatassa sankata lakkane katamani tini upado panyanti vayo panyanti titassa anyatattam panyanti. There are three signs just we have to realize. What does mean? Arises, persist, and disband. These three signs are we can find through our lives, our life patterns. Always is having constant changes. By knowing this truth, you have to use your energy. It could be mental and physical for a good cause.
But you are trained to accept the truth of impermanence. Therefore, you don't want to violate any rules. It could be societal, it could be religious, it could be your family rules. I mean your family moral rules. Of course, you have to respect, because your parents are saying, I love you, I like you, my child. We did everything what we could because of you, because of brothers and sisters in this family. So respect that, and then work harder, study well, and then get married. It depends on your wish and parents' permissions and things, because parents are having lots of experiences throughout of their married life. And then work harder, earn money, should be rightful, and then make you happy. Also, just help other people to be happy. Also, serve this world, because it's important. We are living on this earth. Everybody is helping each other. Why not? We have to help each other. And then you don't want to cry. You don't want to dwell any kind of sorrowful thoughts in your mind. The reality is everything is having constant changes. That means by knowing this truth, you are going to treat each other. Everybody's making mistakes. Even at that time, with compassion, you can, let them know. At the same time, we have to make ourselves correct. That's fine. There are some people, those who are not right. They may violate some rules. Even at that time, you have to protect yourself. At the same time, you have to protect your not only body, but also your mind from evil thoughts. And then all the time, you are going to be happy. ගෞරවනීය ස්වාමින් වහන්සේ අවසරයි. සසර දුක පිළිබඳව කතා කිරීමේදී එහි එන වේදනාව බොහෝ දෙනා තමා තුළ ඇති අනවබෝධය නිසා දුකක් ලෙස පමණක් වටහාගෙන සිටිනවා. වේදනාව නම් දුකකි කියා සිතනවා. මේ පිළිබඳව ඔබ වහන්සේට කෙටියෙන් පැහැදිලි කර දිය හැකිද? දෙව්මිනි ගුරුතුමියනි, දැන් අපි ස්කන්ධ පංචකයේ පුරාම කතා කරනකොට සාමාන්‍ය ලෝකයා ස්කන්ධ පංචකයේ දේශ බලන ආකාරය අමිල මහත්මනි අපි සාකච්ඡා කළා. ඒ දෙව්මිනි ගුරු මහත්මියන් අහන්නේ දැන් බොහෝ විටක අපි දුකක් කියලා මේ වේදනාවත් එක්කනේ. දැන් සමහර කෙනෙකුගේ ගෙදර අපි හිතමු එහෙම කාමර 7-8ක් තියෙනවා කියන විදියට භෞතික සම්පත් තියෙනවා, ආහාරත් රසවත් ලෙස තියෙන, ඇඳුම් පැළඳුම් දේවලුත් තියෙනවා. හැබැයි ඔවුන්ම කියනවා මට නිින්ද යන්නේ නැහැ. මට කුසගින්න දැනෙන්නේ නැහැ. වෙලාවකට මට හිතෙනවා ඔළුව හැරුණු ඇතේ යන්න මට හිත කියන්නේ නැහැ මේ වහලයට ඉන්න කියලා. ඔය කියන්නේ වේදනාව ගැන. දැන් එතකොට අපි සඳහන් කළා ස්කන්ධ පංචකයේ වේදනා ස්කන්ධයේදී සැප දුක් මධ්‍යස්ථ විඳීම්. ඒ විඳීම් තුනම සුව හෝ වේවා දුක් හෝ වේවා අදුක්කම සුඛ මැදහත් කියන මේ අවස්ථා තුනම හේතුන්ගෙන් සකස් වුනේ. සැප වේදනාව හේතු. ගේ හදාගත්තා. දැන් ගුරුතුමිය ගැන ඔබ කතා කළොත් වෛද්‍ය විද්‍යාලයේ මේ ඉගෙන ගන්න කාලය තුල මහන්සි වෙලා දක්ෂව කටයුතු කළා වෛද්‍ය විද්‍යාලයට සුසුකම් ලැබලා දැන් හේතු. හැබැයි ඔබේ වෘත්තිය තුලත් අනාගතය කරන්න වෙන්නේ මේ වෙනස් වීම තුල ගිලන් වීම తాවකාලික හෝ ප්‍රතිකාර කරන දෙයකට යොමු වෙන්න. දැන් සැප වේදනා. හැබැයි හිතෙන් තණ්හා මදමාන මම දැන් ඉගෙනගෙන මම මේ වගේ තැනකට යන්නේ. මගේ යාළුවොත් අමතක කරලා අම්මා අප්පච්චිත් අමතක කරලා ඒගොල්ලෝ මට ගැලපෙන්නේ නැත්නම් ආදී වශයෙන් ගියොත් සැප වේදනා දුක් වේදනාකම තමයි. සැප තිබුණත් කවුරුත් තමයි කිව්වොත් මහා නපුරු මිනිස්සෙක් යන්න නම් එපා ළඟටවත් කියලා කිව්වොත් ඔබ හිතුවට සැප කියලා හිතෙන් හැබැයි ඔබට දුක. හැබැයි ඊළඟට ඔබට තනිකම හුදේකලාව පාළුව ඉබේම සැප දුකට හැරේ. අපිට වළක්වන්න බැරි දුක් තියෙනවා. ස්කන්ධ පංචකයේ වෙනස් වීම වගේ ලෝකේ සියල්ලම වෙනස් වෙන සංකත සංකාර. අපේම ශරීරය දැන් මේ ගිලන් වීම තුල ප්‍රතිකාර කරන්න. ගිලන් වෙන්නේ ඉස්සෙල්ලා පරිස්සම් වෙනවා. ගිලන් වුණොත් ප්‍රතිකාර කරන හඬා වැළපෙන්න ඕනේ. ආතුර කාය සමේ සතෝ චිත්තං අනාතුරං භවිස්සති. කය ගිලන් වුණා සිත ගිලන් කරගන්න නැති වෙන්න අපි මේ ධර්මයේ තුලින් ප්‍රයෝජනයක් ගන්නවා. අන්න ඒ අනුව දැක්කොත් සැප දුක් මධ්‍යස්ථ කියන සියලු විඳීම් උපේක්ෂා විදර්ශනා උපේක්ෂාවෙන් දැකගත්තම ඔබ කියන විදියට තරුණ ඇත්තොයි අහගෙන ඉන්න සියලු දෙනාටම ජීවිතය කියන්නේ නහගන්න නෙමෙයි සංසිඳව ගන්න සැනක්. දැන් බොහෝ කෙනෙක් අහනවා වෙන අමිල මහත්මයානේ කියනවා හැන්නේ ජීවිතය කියන්නේ විඳින්න තියෙන දෙයක්. තා මොකද්ද කියනවා මේ එහෙම කියනවා නේද? හොඳයි අපේ ධර්මානුකූල අදහසක විඳින්නෙත් බලාගෙන අනවබෝධයෙන් විඳින්න ගියොත් ඔබට ඉතින් ඔබ කියන විදියටම විඳවන්න තමයි වෙන්නේ. විඳින්න ගියොත් වැරද්දෙන් රහසේ හෝ මගේ හිත ඉල්ලන දේ දෙනවා කියලා විඳින්න වෙන්නේ දුකම තමයි. හැබැයි අවබෝධයෙන් ධම්ම පීති සුඛං සේති ධර්මයෙන් විඳින්න. ධර්මයෙන් විඳින තුල රාගය නැහැ. ලෝභය, දේශය, මෝහය නැහැ. ඒකේ සුවය බලන්න ඕනේ.
තරුණැත්තොයි වැඩිහිටිය අපි හැම කෙනෙක්ම පුංචි දරුවන්ටත් කියා දීලා ධර්මයේ ලබන සුවය බොහොමයි. අන්න ඒ වේදනාව සුඛ වේදනාව අවසානයේ කෙලවර පීති සුඛ නැත්නම් නිරාමිස ප්‍රීතිය අවසානයේ පස්සද්ධි සමාධි උපේක්ඛා කෙලවර නිබ්බානම් පරමං සුඛං උතුම්ම සුවය නිවන කියන තැනටම හිත අරමුණු කරන්න පුළුවනි. Venerable Swamin Wahansa, do we always have to endure suffering in this sansaric journey? It depends on our understanding, as I explained before, Miss Litmi. If we are not trained our mind to accept the three characteristics of existence, definitely we are going to undergo suffering. People used to say there is suffering, anxiety, stress, depression, tension. There are so many words in this modern society people used to put over. Anyway, whatever we call it, but still it's dukkha, it's unsatisfactory. Sometimes we are not able to fulfill what we wish to gain. That means we feel it is stressful. It is stressful. But if we are train our mind, or if we are awakened with mindfulness or with reality, we don't want to have that kind of stress, or we don't want to follow a stressful life, because we know everything is having a constant changes. Only thing is we have to live at the present moment. And then why we are going to invite any kind of sorrowful thoughts? We don't want to invite painful thoughts into our mind. Therefore, we are not supposed to say everybody is having dukkha. It depends on our understanding. So that's why always we are asking people, kattabbang kusalan charitabbang brahmacharyang. Do something good. Talk something beautiful or honey. Also act accordingly. It is useful yourself, also for others. That means you are reducing dukkha or stress, and then you are calming your own mind. It is within yourself. Otherwise, we are not going to say we can find dukkha is everywhere. Everybody is having dukkha. Dukkha is in your mind. Of course not. It depends on your understanding. Therefore, we already passed our sansaric journey. It was full of dukkha. All right. Now we got a chance. We got a chance to overcome that kind of sorrowful situations. It's a very valuable opportunity we got, and then use for a good cause. And then we are able to reduce dukkha. Finally, we are supposed to cease all kind of dukkha, which is called nibbana. Thank you. මේ ගෙවෙන කාල වකවානුවම ජීවිතය පිළිබඳ ඉතාම හොඳ අවබෝධයකින් යුතුව ජීවිතය ඉදිරියට අරගෙන යන්න, ජීවිතය ඉදිරියට පවත්වාගෙන යන්න අපිට හොඳ කාල වකවානුවක් බවට පත් වෙලා තිබෙනවා. ඒ කාලය තුල දහම පිළිබඳ අවබෝධය තුලින් අපි ජීවිතයේ සතුටින් සන්තෘප්තියෙන් ගෙවා දමන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳ අද නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි කතා බහ කළේ. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේට අපේ ගෞරව නමස්කාර පෙරදරි ස්තුතිය පිරිනමනවා. ඒ වගේම අපේ වැඩසටහනත් එක්ක සහභාගී වුණු බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ පවත්වාගෙන යනු ලබන සිංහල ඉංග්‍රීසි මාධ්‍ය දෙකෙහිම දහම් පාසල්වල ගුරුවරුන් නියෝජනය කරමින් පැමිණි මේ තරුණ පිරිසටත් අපේ ස්තුතිය පිරිනමනවා. නිවසේ සිට අපේ වැඩසටහන බලන් ඉඳපු ඔබ හැමෝටම මේ වැදගත් වෙන්නේ නැති ගෙවෙන වකවානුව තුල ජීවිතය අවබෝධ කරගෙන සතුටින් ජීවිතය ගෙවා දමන්න, උපේක්ෂාවෙන් ජීවිතය ගෙවා දමන්න ඔබට ආරාධනා කරමින් අපි නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් සමුගන්න සූදානම් වෙන්නේ. ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.